හැමෝටම සුබ දවසක්. බිම්මල් වගාව අලුතෙන් පටන් ගන්න කීප දිනෙකටම ආපු ප්‍රශ්නයකට උත්තරයක් තමයි මම අද මේ ඔයාලට කියලා දෙන්නේ. මේක ඇත්තටම ලොකු ප්‍රශ්නයක් නෙමෙයි. ඒ වුණත් කීප දිනෙකම මට කමෙන්ට් කරලා ඇහුවා ඇයි මෙහෙම වෙන්නේ කියලා. මෙහෙම මේ ජල බින්දුව වගේ පොට් එකේ තියෙන එක ඇත්තටම හොඳයි. මොකද අපි බැරල් එකේ දාලා පොට් තම්බනකොට ඒ පොට් එක හොඳට තැම්බුනාම පොට් එකේ ඇතුළේ තියෙන ජලයත් හොඳට තැම්බෙනවා. තැම්බිලා ඉවරලා ඒ ජලයේ ජල වාෂ්ප විදියට එළියට යන්න හදනවා. ඒ එළියට යන්න බැරි වෙච්ච ජල වාෂ්ප තමයි මේ තැම්පත් වෙලා ඔයාලට පේන්නේ. ඒ කියන්නේ හොඳටම මේ පොට් එක ජීවාණුහරණය වෙලා තියෙනවා. ඒක නිසා මෙහෙම මේ ජල වාෂ්ප තිබුණා කියලා ඔයාලා ඒ ගැටලුවක් කරගන්න එපා. මේක ඇත්තටම සාමාන්‍ය දෙයක්. බලන්න දැන් මගෙත් පොට් කීපයකම ඒ වගේ ජල වාෂ්ප තියෙනවා. ඒවා කිසි ප්‍රශ්නයක් නෙමෙයි. අනිත් එක තමයි මේ සමහර අය කියන පොට් එක තැම්බුනාම පොඩ්ඩක් අවර්ණ වෙනවා කියලා. ඒක ගැටලුවක් කරගන්න එපා. පොට් එක තැම්බුනාම ලීකුඩු හොඳට තැම්බුනාම එහෙම අවර්ණ වෙනවා තමයි. මොකද ජලයත් එක්ක මිශ්‍ර වෙලා තියෙන්නේ. අපි ජීවාණුහරණය කරනකොට හොඳට මේ පොට් එක රත් වෙලා තැම්බෙනවා. ඒ තැම්බුනාම තමයි පොඩි අවර්ණ පාටක් වගේ වෙන්නේ. ඒකේ ලොකු ගැටලුවක් නෙමෙයි. ඒ කියන්නේ පොට් එක හොඳට ජීවාණුහරණය වෙලා තියෙන්නේ. අවර්ණ කියලා ගොඩාක් කළු වෙන්නේ නැහනේ. සාමාන්‍ය පොඩ්ඩක් ලා ගතියක් වෙනවා. ඒකත් එක්කම අනිත් එක මේ ජල වාෂ්ප බැඳුනා කියලා ඔයාලා ගැටලුවක් කරගන්න එපා. මේක නිකම්ම නැති වෙලා යනවා. මේ ජල වාෂ්ප ටික. මේ වගේ අලුත් වීඩියෝ ටිකක් ඔයාලට ගේන්නම්. ඒ හැම වීඩියෝ එකකින්ම ඔයාලට තියෙන ප්‍රශ්න ගැන තමයි මම මේ කතා කරන්නේ. එහෙනම් ඔයාලට සුබ දවසක්.